fire. 1, 2, 1, 2. I love you. No. 1, 2, 1, 2. Don't stop. I'm on fire. 1, 2, 1, 2. I love you. ඔයාලා දන්නවා ඇති Samsung Galaxy Note series එක හැම අවුරුද්දෙම අපිට ගොඩක් හොඳ flagship experience එකක් ගන්න පුළුවන් device එකක්. හැබැයි හැම Samsung user කෙනෙක්ටම reach කරන්න බැරි price range එක තමයි මෙන්න මේ Samsung flagship devices තියෙන්නේ. ඒ කියන්නේ Samsung S series එක සහ Samsung Note series එක. හැබැයි මේ පාර ඒ කියන්නේ 2020 Samsung සමාගම එයාලගේ mid range device වල ඒ කියන්නේ upper mid range devices පාවිච්චි කරන අයටත් ඒ flagship level experience එකක් ගන්න මෙන්න මේ flagship device වල Lite version එකක් release කරලා තියෙනවා. ඒ කියන්නේ Samsung Galaxy S10 Lite සහ Samsung Galaxy Note 10 Lite කියන මෙන්න මේ version දෙක. මොකද මෙන්න මේ Lite versions මෙයාලගේ තියෙන මේ flagship device වල ගාණෙන් භාගයකට ඒ කියන්නේ half price එකකට මිලදී ගන්න පුළුවන්. ඉතින් අද කතා කරන්නේ මෙන්න මේ Samsung Galaxy Note 10 Lite කියන මෙයාලගේ flagship level තියෙන upper mid range device එකක්. එහෙනම් මේ වීඩියෝ එකේ කතා කරමු මේ වගේ price range එකකට මේකේ තියෙන specification සාධාරණද? ඒ වගේම flagship level experience එකක් මෙන්න මේ device එකෙන් ගන්න පුළුවන්ද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් අපි මුලින්ම බලමු සාමාන්‍ය Galaxy Note 10 device එකේ භාගයකට ගන්න පුළුවන් මේ device එකේ design එක ගැන. මේකේ display එක ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් මේකේ තියෙන්නේ flat design එකක්. හැබැයි ඔයාලා Note 10 එකට ගියොත් ඒකේ curve display එකක් තියෙන්නේ. හැබැයි මේ flat design වලට ගොඩක් අය කැමති වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි මේ දවස් 2-3කට කලින් රිලීස් වුණ Samsung S20 series එකෙත් අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ curve display එකක්. ඒකෙත් තියෙන්නේ flat display එකක්. ඒ වගේම තමයි මෙන්න මේ Note 10 Lite එකෙත් අපිට බලා ගන්න හම්බෙන්නේ flat design එකක්. ඒ වගේම මේකේ වටේ තියෙන bezels ගොඩක් thin කරලා තියෙනවා. ඒ කියන්නේ අපිට සාමාන්‍ය මාකට් එකේ ගන්න තියෙන මෙන්න මේ වගේ upper mid range device වල bezels උඩ සහ දෙපැත්තේ ගොඩක් පොඩියට තිබ්බත් අපිට පල්ලෙහා කොටස ඒ කියන්නේ chin එකේ අපිට බලා ගන්න හම්බෙන්නේ ටිකක් මහත bezels එකක්. හැබැයි මේකෙදි මේකේ bezels බොහෝ දුරට එක සමානයි. ඒ කියන්නේ අපිට full view experience එකක් ඇත්තට මෙන්න මේ Note 10 Lite device එකේ experience කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ ස්ක්‍රීන් එක ගත්තොත් අඟල් 6.7ක Full HD Plus Super AMOLED ස්ක්‍රීන් එකක් බලා ගන්න පුළුවන් Infinity cutout එකක් එක්ක. මෙන්න මේ cutout එකේ තියෙන විශේෂ දෙයක් තමයි Samsung Galaxy Note 10 device එකේ ආපු cutout එකට වඩා ටිකක් පොඩියට තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් Lite version එක ගන්න කෙනෙක්ට ඒකක් ගොඩක් ලොකු advantage එකක්. හැබැයි තාමත් මෙන්න මේ Note 10 Lite එකේ අපිට බලා ගන්න හම්බෙන්නේ 60 Hz display එකක්. 2020 මේ වෙනකොට ගොඩක් අය jump කරනවා 90 Hz සහ මෙයාලගේ සමහර device වලත් තියෙන 120 Hz display වලට. ඉතින් මේක 2020 රිලීස් කරත් අපිට මේක බලා ගන්න හම්බෙන්නේ තාමත් 60 Hz display එකක්. හැබැයි මේකේ තියෙන මෙන්න මේ One UI එක හින්දා ඔයාලට ගොඩාක් ඒක feel වෙන්නේ නැති වෙයි මේක ටිකක් අඩු rate එකක් කියලා. මොකද 90 Hz තරම්ම ටිකක් හොඳ smoothness එකක් අපිට මෙන්න මේ display එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේකේ buttons ගත්තොත් දකුණු පැත්තේ අපිට බලා ගන්න පුළුවන් volume එක සහ power key ඒක ගොඩක් හොඳට reach කරන්න පුළුවන් තැනක තියෙන්නේ. ඒ වගේම වම් පැත්තේ SIM tray එක බලා ගන්න හම්බෙනවා. මේක hybrid dual SIM tray එකක්. ඒ වගේම තමයි අපිට උඩ කොටස බලා ගන්න හම්බෙන්නේ secondary noise cancellation mic එක විතරයි. හැබැයි අපි පල්ලෙහාට આવතින් අපිට බලා ගන්න හම්බෙනවා මේකට අවිලා තියෙන S Pen එක. ඒ වගේම speaker grill එක සහ mic එක වගේම USB type C port එක වගේම 3.5mm headphone port එක. ඉතින් මේකේ තියෙන මෙන්න මේ port හැම එකම ගොඩක් වැදගත් වෙනවා. මොකද මේ වෙනකොට ඇත්තටම 3.5 නැති වීගෙන යන කාලයක්. හැබැයි අපිට තාමත් මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් බාහිරින් බලා ගන්න හම්බෙන්නේ ඔය දේවල් වගේම මේක අපිට බලා ගන්න හම්බෙනවා in display fingerprint එකක්. දෙයක් කියන්න ඕනේ මේකෙදි ඔයාලට Samsung Galaxy flagship device වල තියෙන ultrasonic fingerprint එක නෙමෙයි තියෙන්නේ. සාමාන්‍ය optical based fingerprint එකක්. ඒකත් සමහර company වල තියෙන optical වලට වඩා ටිකක් speed එක අඩු මට්ටමින් තියෙන්නේ. හැබැයි මම හිතනවා ඊළඟ update එකේදී හරි මේක හරියයි කියලා. හැබැයි සාමාන්‍ය කෙනෙක්ට නම් ඇත්තටම මේක කිසි ප්‍රශ්නයක් නැහැ. මීට කලින් ගොඩක් fast fingerprint එකක් පාවිච්චි කරපු නැති කෙනෙක්ට. හැබැයි
මේකේ තියෙන මෙන්න මේ face unlock පහසුකම ගොඩක් fast විදිහට වැඩ කරනවා. ඉතින් ඒකේ හින්දා ඔයාලට fingerprint එක හැමතිස්සෙම on වෙන්නේ නැති වෙයි. මොකද device එක අතට අරගෙන මේ විදිහට උස්සනකොටම automaticම මේක unlock වෙලා තියෙන හින්දා. මෙන්න මේ Note 10 Lite device එක මෙයාලගේ තියෙන flagship device එකට වඩා half price එකට දෙන්න පුළුවන් වෙලා තියෙන. ඇත්තටම මේක build කරන්න ගියපු cost එක අඩු කරපු හින්දා මොකද මේක අපිට බලා ගන්න හම්බෙන්නේ back එක සම්පූර්ණයෙන්ම glasstic metal එකක්. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම glass උත් නෙමෙයි plastic උත් නෙමෙයි. මේ දෙක mix කරලා හදපු glasstic කියන material එක. ඒ වගේ මේක frame එකත් හදලා තියෙන්නේ glasstic වලින්ම තමයි. මෙන්න මේ glasstic වලින් හැදුවත් මේකේ තියෙන ඇත්තටම feel එක ගත්තොත් ගොඩක් ප්‍රීමියම් ෆීල් එකක් එනවා. මොකද මේකේ glossy finish එකක් ඒ වගේම අතට ගොඩක් හොඳට grip වෙන curve panel එකක් මෙන්න මේ Note 10 Lite එකට දාලා තියෙන හින්දා. ඒ වගේම තමයි සාමාන්‍ය Note 10 device එකට වඩා ඇත්තට මේ Note 10 Lite එක ටිකක් බරින් වැඩි. ඒක ගැන හොයනකොට මට බලා ගන්න හම්බුණා. මොකද මේකේ බැටරි එක අර සාමාන්‍ය ආපු මේ වෙනකොට රිලීස් වෙලා තියෙන හැම Note 10 series එකකටම වඩා ටිකක් වැඩි බැටරි එකක් තියෙන්නේ. ඒ කියන්නේ මේක අපිට බලා ගන්න පුළුවන් මිලියම්පියර් 4500ක ෆාස්ට් චාර්ජින් සපෝට් කරන බැටරි එකක්. ඒ වගේම තමයි මේකේ අපිට බලා ගන්න හම්බෙන්නේ ෆාස්ට් චාර්ජින් කිව්වට 25 වොට්ස් විතරයි. ඒ වගේම තමයි මෙන්න මේ Note 10 Lite එක ගැන කතා කරනකොට අනිවාර්යයෙන්ම කතා කරන්න ඕන දෙයක් තමයි මේකේ තියෙන කැමරා setup එක. බොහෝ දුරට Note 10 device එකට සමාන කැමරා setup එකක් තමයි මේකේ තියෙන්නේ. හැබැයි මේක arrange කරලා තියෙන විදිහ ටිකක් වෙනස්. ටිකක් කියන්නේ ගොඩක් වෙනස්. මොකද Note 10 එක අපිට බලා ගන්න පුළුවන් එක දිගට පල්ලෙහාට arrange කරලා තියෙන එක. හැබැයි මේකේ බලා ගන්න පුළුවන් මේ ඒ කැමරාස් තුනම square shape එකට තමයි මේක arrange කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ main sensor එක බලා ගන්න පුළුවන් megapixel 12කින් OIS පහසුකම සමග. ඒ වගේම ultra wide lens එකක් 12 megapixel. ඒ වගේම telephoto lens එකක් තියෙන්නේ 12 megapixel වලින්. මේක වෙනසකට තියෙන්නේ අපිට Note 10 එකේ බලා ගන්න හම්බුන ultra wide එක 16 megapixel. හැබැයි මේකේ තියෙන්නේ 12 megapixel sensor එකක්. හැබැයි මේ device එකෙන් capture කරන image වල quality එක ගත්තොත් Note 10 එකට 99%ක්ම සමානයි. හැබැයි ඒකෙන් හින්දා ඔයාලට flagship level එකේ තියෙන ඒ camera quality එක මෙන්න මේ Note 10 Lite device එකෙනුත් experience කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ device එක අපිට depth sensor එකක් බලා ගන්න බැරි වුණත් මේකේ තියෙන portrait mode එකත් ගොඩක් හොඳට වැඩ කරනවා. ඉතින් මේ portrait mode එක වැඩ කරන්නේත් මේකේ තියෙන 12 megapixel telephoto lens එක හරහාමයි. ඉතින් ඒකෙන් හින්දා අපිට ගොඩක් හොඳ depth එකක් මේකේ බලා ගන්න පුළුවන් artificial හදන bokeh effect එකකට වැඩිය. ඒ වගේම තමයි මේකෙන් capture කරන image වල ඔයාලට පේන්නේ නැති ගොඩක් හොඳ dynamic range එකක්, ඒ වගේම හොඳ color reproduction එකක් සහ ගොඩක් හොඳ sharp detail බලා ගන්න පුළුවන්. ඉතින් මේ වලට බලා ගන්න හම්බෙන්නේ මේකේ sample කිහිපයක්. ඊළඟ මේකේ තියෙන main key point එක තමයි මේකේ තියෙන selfie camera එක. ඒකත් ඇවිල්ලා තියෙන අර කලින්ම කියපු infinity O cutout එක ඇතුළෙමයි. හැබැයි කලින් ආපු Note 10 series එකේ ආපු 10 megapixel වලට වඩා ගොඩක් හොඳට improve කරපු megapixel ගාණක් වැඩි කරපු. ඒ කියන්නේ megapixel 32ක selfie කැමරාවක් අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒක හින්දා අනිවාර්යයෙන්ම ඔයාලට Note 10 device එකේ තිබ්බ selfie කැමරාවකට වඩා ගොඩක් හොඳ experience එකක් මෙන්න මේ Note 10 Lite device එකෙන් ඔයාලට experience කරන්න පුළුවන්. මේ ඔයාලට බලා ගන්න හම්බෙන්නේ මේකේ sample කිහිපයක්. ඒ වගේම තමයි ලෝකෙ පුරා ඉන්න Samsung usersලා මෙන්න මේ Note series වලට switch වෙන්නේ මේකේ තියෙන මෙන්න මේ S Pen එක හින්දා. ඉතින් මේකෙත් අපිට බලා ගන්න පුළුවන් Note 10 device එකේ ආපු same S Pen එක. මොකද මේක අපිට එළියට ගත්ත ගමන් note එකක් write down කරන්න, ඒ වගේම camera එක full control කරන්න, ඒ වගේම doodle පහසුකම සහ ගොඩක් අය මේ S Pen එකෙන් ගොඩක් ලොකුවට වැඩ ගන්නවා. ඉතින් මෙන්න මේ S Pen එකෙන් කරන්න පුළුවන් වැඩ ගැන ඔයාලට මම වෙනම වීඩියෝ එකක් අරන් එන්නම්. දැන් අපි බලමු මෙන්න මේ Note 10 Lite එකේ performance ගැන. මොකද මේක අපිට බලා ගන්න පුළුවන් octa-core Exynos 9810 කියන chipset එක තමයි මේක අපිට බලා ගන්න හම්බෙන්නේ. හැබැයි මෙන්න මේ chipset එක තමයි අපිට බලා ගන්න හම්බුනේ Samsung Galaxy S9 සහ S9 Plus වගේම මීට කලින් රිලීස් වුණ Note 9 version එකෙත්. ඉතින් ඒ කියන්නේ මේ chipset එක දැනට අවුරුදු 2ක් පරණයි.
2020 දී ඇත්තටම ෆ්ලැග්ෂිප් වලට මේ chipset එක නම් recommend කරන්න බෑ. හැබැයි මේක තියෙන්නේ මෙන්න මේ upper mid range ගණයට හින්දා මේක තියෙන chipset එක mid range device එකකට කිසිම ප්‍රශ්නයක් නැතුව 2020 පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි එහෙම කියලා මේක අපිට performance පැත්තෙන් පොඩ්ඩක්වත් අඩුවෙන් බලා ගන්න හම්බෙන්නේ නැහැ. මොකද මේකේ multitasking ඒ වගේම day to day use කරන හැම application එකක්ම වගේ lag වෙන්නේ නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේක අපිට බලා ගන්න හම්බෙනවා 8GB RAM එකක්. ඉතින් ඒකෙන් ඔයාලට පුළුවන් දැනට Play Store එකේ තියෙන ඕනම game එකක් struck වෙන්නේ නැතුව මේකේ play කරගන්න. ඒ වගේම තමයි මේකේ run වෙන්නේ Android 10 වගේම මෙයාලගම ඔප්ටිමයිස් කරපු Android One UI 2.0 කියන version එක. ඉතින් මේ දෙක ගොඩක් හොඳට ස්මූත් perform කරන හින්දා මේකේ තියෙන UI එකේ experience එකත් ඔයාලට ගොඩක් හොඳට experience කරන්න පුළුවන්. හැබැයි මේක storage එක ගත්තොත් මේක අපිට බලා ගන්න හම්බෙන්නේ 128GB version එක විතරයි. මොකද මාකට් එකේදී මේක 6GB version එක සහ 8GB version එක මිලදී ගන්න හම්බුණත් අර මං කලින් කිව්වා වගේ මේකේ තියෙන එක storage capacity එකක් විතරයි. හැබැයි මේකේ SIM tray එකේ තියෙන external card slot එකේ හින්දා මේක ඔයාලට 512GB වෙනකන් upgrade කිරීමේ හැකියාවක් තියෙනවා. හැබැයි මෙන්න මේ Note 10 Lite device එකේදී Note 10 එකට සාපේක්ෂව දේවල් කිහිපයක් අඩු වෙලා තියෙනවා. ඒ ටිකත් මම කියන්නම්. මේක අපිට කිසිම IP rating එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි මෙයාලට තිබ්බා තව කීයක් හරි කස්ටමර්ගෙන් අය කරගෙන මේකට IP rating එකකුත් දාන්න. ඒ වගේ මේක අපිට කිසිම wireless charging එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වගේම dual speaker පහසුකමත් මේකෙන් අයින් කරලා තියෙනවා. හැබැයි මේ වගේ price range එකකට Samsung සමාගම විසින් ඔයාලගේ flagship device වල තියෙන Lite version එක හඳුන්වා දීම ගැන ඇත්තටම අපි සතුටු වෙන්න ඕනේ. හැබැයි මේකේ price එක ගත්තොත් දැනට මිල ඇත්තටම සඳහන් වෙලා තින්නේ 1,50,000කට වගේ මුදලකට. ඉතින් ඔයාම තමා තීරණය කරන්න ඕනේ මේකේ තියෙන ස්පෙસિෆිකේෂන් සහ මේකේ තියෙන performance එක මේ වගේ ගානකට මේක වටිනවද කියන එක අනිවාර්යයෙන්ම ඔයාලගේ දවස් පළල තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එකෙන් මට කතා කරගන්න බැරි වෙච්ච දේවල් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මම මේ හැම එක කමෙන්ට් එකක්ම එකහුව කරලා මේකේ තියෙන full review එකේදී මම ඒකට උත්තර අරගෙන එන්නම්. ඉතින් ඔන්න ඔය දේවල් තමයි මෙන්න මේ Samsung Galaxy Note 10 Lite device එකේ hands on experience එක ගන්න පුළුවන් උනේ. ඒ වගේම තමයි මේ වෙනකොට මගේ channel එකේ ඔයාලට මෙන්න මේ Huawei Y6s කියන super smartphone එක නොමිලේ දිනා ගැනීමේ අවස්ථාවකුත් තියෙනවා. අනිවාර්යයෙන්ම ඒකට සහභාගී වෙලා නැත්නම් දැම්ම සහභාගී වෙන්න. මොකද මාර්තු 23 වෙනිදාට ඔයාලට පුළුවන් මේකේ ජයග්‍රාහකයා කවුද කියලා බලන්න. සමහර විට ඔයා වෙන්නත් පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක බලනවා පළවෙනි පාට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කළොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ වගේ වීඩියෝ එකෙන් හමු වෙනකම් හැමෝටම සුබ දවසක්. Don't stop. I'm on fire.